සාදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ YouTube channel එකට. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. මම අද ඔයාලට කියලා දෙන්නා සාරිගම පළවෙනි ප්ලේ කරගන්න විදිය. මුලින්ම තුන්වෙනි ෆ්‍රෙට් එකේ පස්වෙනි කම්බිය. ඊළඟ හතරවෙනි කම්බිය ඕපන් ප්ලේ කරනවා. ඊළඟ දෙවෙනි ෆ්‍රෙට් එකේ හතරවෙනි කම්බිය. ඊළඟ තුන්වෙනි ෆ්‍රෙට් එකේ හතරවෙනි කම්බිය. ඊළඟ තුන්වෙනි කම්බිය ඕපන්. यार देवन पेट्टे दोन कांबी यार देवन कांबी ओपन यार कॉलम पेट्टे देवन कांबी यार chords video orang balagurat dino ये video ඔයාලා YouTube එකෙන් ගන්න පුළුවන් මම channel එක subscribe කරලා bell icon එක